right අපි මේ වීඩියෝ එකේදී කතා කරමු currency pair එකක් කියන්නේ මොකක්ද? මොකක්ද ඇත්තටම currency pair එකකින් වෙන්නේ කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එක බලන්නේ cryptocurrency trading වලට අලුතෙන් ආපු කෙනෙක් නම් මම recommend කරනවා මුල ඉඳලා ඉස්සරහට කෙලින්ම මේ වීඩියෝ එක බලාගෙන යන්න. මොකද එහෙම නැති වුණොත් තේරෙන්නේ නැති දේවල් වැඩි වෙන්න පුළුවන්. right. දැන් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් spot market යටතේ එක වර්ගවල currency pairs. ඒ කියන්නේ BUSD based currency pairs, USDT based currency pairs, එතකම BNB BTC වගේ currency pairs. ඒ කියන්නේ USDT currency pairs නම් හැම cryptocurrency එකක්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ USDT currency එකත් එක්ක. right. දැන් එතකොට USDT BNB වගේ currencies ගැන මේ වීඩියෝ එකේදී තවදුරටත් මම ඉස්සරහට කතා කරනවා. කොහොම වුණත් currency pair එකක් කියන්නේ මොකක්ද? මොකක්ද ඇත්තටම currency pair එකකින් වෙන්නේ කියන එක ගැන අපි අඳුරගමු. US dollar currency pair එකකින්. right. ඒ කියන්නේ මෙන්න මේ වගේ currency pair එකක්. මේ තියෙන්නේ BTC US dollar currency pair එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන US dollar එක. එතකොට මේ currency pair එක අපිට කියන්න පුළුවන් Bitcoin US dollar currency pair එක කියලා. එතකොට ඕනම currency pair එකක තියෙනවා ප්‍රධාන කොටස් දෙකක්. currency pair එකේ මේ පළවෙනි currency එකට අපි කියනවා base currency එක කියලා. එතකොට දෙවෙනි currency එකට අපි කියනවා core currency එක. එහෙම නැත්නම් quoted currency එක කියලා. right. හිතන්න දැන් කෙනෙක් මගෙන් අහනවා මේ වෙලාවේ Bitcoin එකේ price එක කීයද කියලා. එතකොට මට මේ currency pair එකත් එක්ක Bitcoin එකේ price එක මෙන්න මෙහෙම උත්තර දෙන්න පුළුවන්. BTC USD සමානයි 20000 හෝ ඒ වෙලාවේ market එකේ තියෙන price එකක්. දැන් එතකොට ඔයාලට මතක ඇති spot market එකේ තිබ්බ currency pairs වල හැම එකකම මේ පළවෙනි currency එකට පස්සේ, ඒ කියන්නේ base currency එකට පස්සේ slash එකක් එක තමයි ඊළඟ currency එක තිබ්බේ. ඊට පස්සේ තමයි currency pair එකේ price එක තිබ්බේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම BTC/USDT ඊට පස්සේ currency pair එකේ price එක. Ethereum/USDT ඊට පස්සේ currency pair එකේ price එක. XRP/USDT price එක. right. දැන් එතකොට අපිට මේ currency pair එකත් ඒ වගේ හදා ගන්න පුළුවන්. කියන්නේ BTC/USD සමානයි 20000 කියන එක. දැන් එතකොට මොකක්ද මේ ස්ලෑෂ් එකෙන් අදහස් වෙන්නේ? මොකක්ද මේ සමාන ලකුණෙන් අදහස් වෙන්නේ? එතකොට මේ 20000 ඇවිල්ලා කියන්නේ මේ මාකට් ප්‍රයිස් එක ඇවිල්ලා මේ කරන්සි පෙයාර් එකේම ප්‍රයිස් එක. ඒ විදිහට කොහොමද වෙන්නේ? දැන් මතක තියාගන්න මම මේ කතා කරන්න යන්නේ කරන්සි පෙයාර් එකකින් මොකක්ද වෙන්නේ කියන එක ගැන. දැන් එතකොට අපි බලමු මොකක්ද මේ කරන්සි පෙයාර් එකේ ප්‍රයිස් එක කියන්නේ? මේ ස්ලෑෂ් එකෙන් මොකක්ද අදහස් වෙන්නේ? මේ සමාන ලකුණේ මොකක්ද අදහස් වෙන්නේ කියලා. දැන් currency pairs එතකොට cryptocurrencies මේ දේවල් චුට්ටක් අමතක කරලා අපි මේක බැලුවොත් mathematical view එකකින් මේක ඔයාලට පේන්න පුළුවන් සමීකරණයක් විදිහට. නේ සරල සමීකරණයක් විදිහට. right. දැන් අපි සාමාන්‍යයෙන් සමීකරණයකින් කරන්නේ අපි මේක සමීකරණයෙන් විසඳනවා කියන එකනේ කරන්නේ. නේද? එහෙම නැත්නම් අපි කියනවා සමීකරණ සුළු කරනවා කියලා. නේද? එතකොට සමීකරණයක් සුළු කරනකොට මේක step by step හදාගෙන ඇවිල්ලා තමයි සමීකරණ උත්තරේ ගන්නෙ. right. දැන් එතකොට සමීකරණයක් විදිහට බැලුවොත් අපිට මේ ස්ලෑෂ් එක මේක අපිට ගන්න පුළුවන් බෙදීමක් විදිහට. එතකොට මේකෙන් මේ පෙන්වන්නේ BTC බෙදීම USD සමානයි 20000යි. දැන් සමීකරණයක් විසඳනකොට step by step එනකොට මේ සමීකරණේ ඊළඟ step එක විදිහට අපිට මෙන්න මෙහෙම ගන්න පුළුවන්. BTC බෙදීම USD සමානයි 20000 බෙදීම 1 කියලා අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයගලට මතක ඇති සමහර විට මේ පැත්තේ අපිට බෙදන්න මුකුත් නැත්තම් අපි හිතා ගන්නවා යට එකක් තියෙනවා කියලා. එහෙමනේ අපිට උගන්වලා තියෙන්නේ. ඉතින් මම මේ කියන දේවල් වල මොන හරි වෙනසක් තියෙනවා නම් මැත්ස් ගැන ටිකක් වැඩිහින් දන්න කමෙන්ට් එකක් දාලා මේක මෙහෙම නෙමෙයි මේ විදිහටයි වෙන්නේ කියලා ඔයගලන්ට කියන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් සමීකරණයක වෙන විදිහට මේක කරගෙන යනවා. ඒකම තව දෙයක් මතක් කරන්න ඕනේ. කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් මැත්ස් ගැන ගැඹුරින් දකින්න කෙනෙක් මේ BTC එකයි USD එකයි තනි සිම්බල් එකක් විදිහට හිතන්න. මොකද එහෙම නැතුනොත් කෙනෙක්ට මේක පේන්න පුළුවන් නිකන් B ගුණ කිරීම T ගුණ කිරීම C වගේ එකක්. එහෙම එකක් නෙමෙයි මෙතන කියන්නේ. මට මේ currency pair එකක concept එක explain කරන්න ඕනේ. ඉතින් මෙහෙම හිතන්න. BTC කියන්නේ USD කියන්නේ තනි සිම්බල් එකක් සලකා කටයුතු කරන්න. right. හරි. දැන් අපි මේ සමීකරණේ ඊළඟ ස්ටෙප් එකට යන් බෙදීමේ ටික ඉවරයි. ඒ කියන්නේ ඊළඟට දෙන අපිට ගුණ කිරීම. ඒ කියන්නේ අපි කියන්නේ සාමාන්‍යයෙන් මේක අර දෙපැත්ත මාරු කරනවා කියලා. right. ඒ කියන්නේ එක මේ පැත්තට යනවා USD මේ පැත්තට යනවා. ඒ කියන්නේ BTC එකෙන් ගුණ වෙනවා USD 20000න් ගුණ වෙනවා. සමීකරණේ
විසඳනවා. ඒ කියන්නේ මේකේ උත්තරය අපිට මේ විදිහට ගන්න පුළුවන්. BTC එක සමානයි USD 20000යි. දැන් එතකොට ආයෙත් අපි ක්‍රිප්ටෝ කරන්සි වලට ආවහම කරන්සි පෙයාර් එකට ආවහම අපිට මේ උත්තරය මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. මේ වෙලාවේ මේ මොහොතේ බිට්කොයින් එකක් ගන්න ඔයා US ඩොලර් 20000ක් වේදම් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක මේ විදිහට කියන්න පුළුවන්. අනිත් පැත්තට US ඩොලරයට සාපේක්ෂව බිට්කොයින් එකක මිල 20000යි කියලා. සාමාන්‍යයෙන් ඒක තමයි කියන්න හොඳම විදිය. කියන්නේ මේක සාපේක්ෂ මිලක්. මේ කරන්සි පෙයාර් එකේ ප්‍රයිස් එක කියලා කියන්නේ සාපේක්ෂ මිලක්. ඇයි සාපේක්ෂයි කියලා කියන්නේ? මේ 20000 කියන ප්‍රයිස් එක US ඩොලරයට තමයි මේ 20000 සාපේක්ෂ වෙන්නේ. ඒ කියන්නේ වෙන කිසිම කරන්සි එකකට නෙමෙයි. තේරුණාද? ඒ කියන්නේ ඔස්ට්‍රේලියන් ඩොලර් එකටවත් එහෙම නැත්නම් රුපියලටවත් සාපේක්ෂව නෙමෙයි මේ 20000 ඇවිල්ලා තියෙන්නේ. ඩොලරයට සාපේක්ෂව බිට්කොයින් එකක මිල. දැන් හිතන්නකෝ මෙතන රුපියල් තිබ්බයි කියලා. ඒ කියන්නේ LKR තිබ්බ කියලා හිතන්නකෝ. එහෙනම් LKR එකකින් බිට්කොයින් එකක් මේ වෙලාවේ ලක්ෂ 70ක් විතර. එහෙනම් අපිට මේ කරන්සි පෙයාර් එක මේ විදිහට කියන්න පුළුවන්. රුපියලට සාපේක්ෂව බිට්කොයින් එකක මිල 70යි කියලා මෙතනයි. එතකොට කරන්සි පෙයාර් එක BTC LKR සමානයි ලක්ෂ 70 කියලා අපිට මෙතන හදාගන්න පුළුවන් කරන්සි පෙයාර් එක. එතකොට ඒකත් අර සමීකරණයක් විදිහට දාලා විසඳගෙන එනකොට අපිට LKR මේ පැත්තට එනවා, BTC එක මේ පැත්තට එනවා, LKR 70 කියලා මෙතන මේ විදිහට එයි. රයිට්, මේක ඕනම කරන්සි පෙයාර් එකකට අපිට කරන්න පුළුවන්. මේ කරන්සි පෙයාර් එකේදී අපිට ඩොලරයට සාපේක්ෂව බිට්කොයින් එකක මිල 20000යි කියලා කියන්න පුළුවන්. රයිට්, දැන් එතකොට කරන්සි පෙයාර් එකකින් සාමාන්‍යයෙන් වෙන්නේ මේක තමයි. ඕනම කරන්සි පෙයාර් එකකින්. රයිට්, ඉතින් මම හිතනවා මේ කරන්සි පෙයාර් එකකින් වෙන්නේ මොකක්ද කියන එක ගැන ඔයගලන්ට අදහසක් ඇති. කරන්සි පෙයාර්ස් ගැන අපිට තව දේවල් ඉගෙන ගන්න තියෙනවා, කතා කරන්න තියෙනවා. ඉතින් අපි ඒවා ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු මේකේ part 2 විදිහට. එහෙනම් අපි යමු අපේ ඊළඟ වීඩියෝ එකට.